මන්දාගේ සයිස් ප්‍රශ්නය. දවසක් ඉස්කෝලේ සෞඛ්‍ය පාඩමක් වෙලාවේ පට්ට කෑල්ලක් වගේ ලස්සන මිස් කෙනෙක් උගන්වනවා. මිස් එදා ඉගැන්නුවේ මිනිස් සිරුරේ වර්ධනය ගැන. මිස් බෝඩ් එකේ රූපයක් ඇඳලා ළමයින්ගෙන් අහනවා, ළමයි ඔයාලා දන්නවද කාලයත් එක්ක මිනිස් සිරුරේ හැම අවයවයක්ම ලොකු වෙනවා. හැබැයි එක අවයවයක් විතරක් උපදිනකොටම තිබුණු සයිස් එකමයි මැරෙනකම් තියෙන්නේ. හා කියන්න බලන්න ඒ මොකක්ද කියලා. මන්දා වෙනදා වගේම ඉස්සරහම සීට් එකේ වාඩි වෙලා මිස්ගේ ඇඟ දිහා බලාගෙන පට්ට කුප්ප හිනාවක් දාලා මෙහෙම කිව්වා. අයියෝ මිස්, ඒක මම දන්නවා. හැබැයි ඒක ඇහේ කළු ඉංගිරියාව නම් නෙවෙයි. මම හිතන්නේ මිස් අහන්නේ වෙන දෙයක් ගැන කියලා. ඇම්ඩා තමන්ගේ කලිසමේ සාක්කුව ඇතුළට අත දාලා මොකද්දෝ කරන ගමන් ඇහුවා. මිස්ට මල පැනලා ඇම්ඩට බනින්න හැදුවා විතරයි පන්තිය පිටිපස්සේ හිටපු පට්ට කටකාර කෙල්ලෙක් නැගිටලා ඇම්ඩගේ මූණට වචන දෙක තුනකින් මෙහෙම කිව්වා. අනේ ඇම්ඩෝ, මිස් කියපු එක හරි. මොකද උඹ ඔය සාක්කුව අස්සේ තියාගෙන ඉන්න ජාතිය නම් උපන් දා ඉඳන් අද වෙනකම් පොඩ්ඩක්වත් ලොකු වෙලා නෑ කියලා මුළු පන්තියම දන්නවා බං. ඒ කතාව කිව්වා විතරයි මුළු පන්තියම හූ සද්දයක් දාලා ඇම්ඩට හිනා වෙන්න පටන් ගත්තා. කර කියා ගන්න දෙයක් නැතුව කොර වෙලා මූණත් රතු කරගෙන සාක්කුවෙන් අත එළියට ගත්තා. බලනකොට මූ සාක්කුවේ දාගෙන ඉඳලා තියෙන්නේ චොකලට් කෑල්ලක්. ඉතින් ඔයාලා ක්ලාස් එකෙත් මේ වගේ කූප්ප අදහස් තිබ්බ යාළුවෝ හිටියද? ඉතින් පහලින් කමෙන්ට් කරලා යන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාන්නත්, තව කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ ආතල් කතා අහන්න ලොජික් ඇම්ඩා YouTube channel එක subscribe කරලා තියාගන්න.